කොහොමද ඔයාලට අද පාඩම වෙන්නේ ඩෙවලොප්මන්ට් ඉකොනොමික් වල 6 වෙනි පාඩම issues concerning income inequality අපි යමු පාඩමට. මේ දරිද්‍රතාවයට එක හේතුවක් වන්නේ ආදායම් විෂමතාවය බව තර්ක කරනවා. මේ පදනම් වෙලා තියෙන්නේ දුප්පතුන්ගේ වියදමින් ඒ වගේම ධනවතුන්ගේ ආර්ථික ප්‍රතිලාභ වලින් වැඩි කොටසක් ගන්නා ආර්ථික ප්‍රතිලාභ වැඩි ලෙස බෙදා හැරීමේ සංකල්පය මත. මෙවැනි තත්වයක් absolute poverty සහ relative poverty කියන දෙකම නිර්මාණය කරන්න පුළුවන් කියලා කියනවා. මේ වර්ධන වේගය දුර්වල වෙද්දී ඒ වගේම ප්‍රතිලාභ ගලා යාම මන්දගාමී වෙද්දී සංවර්ධනය වෙමින් පවතින ආර්ථිකයක අඩු ආදායම් ලාභීන්ට ආර්ථික ලාභාංශවල ඵලය අහිමි වෙනවා. ඒ හා සමානව ආර්ථික ලාභයෙන් මේ අසමානුපාතික කොටසක් ඒ කියන්නේ ජනගහනයෙන් 20%ක් සාපේක්ෂ ධනවතුන්ගේ සුබ සාධනය සඳහා යොමු කරද්දී මෙය relative poverty ඒ කියන්නේ සාපේක්ෂ දරිද්‍රතාවයකට හේතු වෙනවා. inequality define මේ ආදායම් අසමානතාවය පිළිබඳ සියලු අර්ථකථන හොයාගන්න අපහසුයි. සාමාන්‍යයෙන් ආර්ථික විද්‍යාඥයන් මේ පුද්ගලයන් විසින් ආදායම් ප්‍රමාණය බෙදා හැරීම සහ එහි අසමානතාවය හඳුනා ගැනීමට උනන්දු වෙනවා. මේ ආදායමේ ප්‍රමාණය බෙදා හරිනු ලබන සංකල්පය මගින් ආර්ථිකයක පුද්ගලයෙකුට ලැබෙන ආදායමේ කොටසම ඉන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ආදායම් අසමානතාවය කියන්නේ inequality of income නිර්වචනය හැඳින්විය හැක්කේ මේ නිවාස පුද්ගලයන් අතර ආදායම අසමානුපාතිකව බෙදී යාමක් පැවතීමයි. මේ ආදායම අසමානතාවය පිළිබඳ තවත් සංකල්පයක් නම් මේ ආදායම් ක්‍රියාකාරී ව්‍යාපෘති කෙරෙහි අවධානය යොමු කිරීමයි. මෙහි අවධාරණය වන්නේ නිෂ්පාදන සාධක ඒ කියන්නේ මේ ඉඩම්, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය වගේ දේවල් මේ සාධක අතර දළ දේශීය නිෂ්පාදනය කියන්නේ GDP බෙදී යන ආකාරයයි. මේ සංකල්පය විශේෂයෙන් සැලකිලිමත් වෙන්නේ අනිත් සාධක වලට සාපේක්ෂව ශ්‍රමයට ලැබෙන ආදායම් කොටසයි. මේ අනුව ආදායමේ ක්‍රියාකාරී ව්‍යාපෘතිය අනුව අසමානතාවය මුළු දළ දේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් ලෙස මුළු වැටුප්වල ආදායම් කොටස වෙත යොමු වෙන්න පුළුවන්. In terms of functional distribution of income, inequality may refer to the income share of total wages as a percentage of total GDP. මේ නිර්වචනය වඩා පුළුල් වන අතර ආදායම් පමණක් නොව තේරීමේ නිදහස, බලයට ප්‍රවේශය, ඒ වගේම හැකියාවන්, ඒ වගේම ක්‍රියාකාරීත්වය විවිධ පැතිවලට අදාළයි. Inequality measurements size distribution of income to measure income. මේ ආදායම් ප්‍රමාණයේ ව්‍යාපෘතියට අදාළ අසමානතාවය ආර්ථික විද්‍යාඥයන් මේ ජාතික ආදායම් සහ වියදම් සමීක්ෂණ වලින් NHIES මගින් ලබාගත් දත්ත භාවිතා කරනවා. මේ සමීක්ෂණ මගින් එක් ආර්ථික ඒකක සඳහා පුද්ගලික ආදායම ඒ වගේම ගෘහ ආදායම ඒ කියන්නේ personal income එකයි household income එකයි මේ දෙකම සපයනවා. වසරකට පුද්ගලික ආදායම භාවිතා කරන බව උපකල්පනය කළොත් ජනගහනයේ පුද්ගලයන්ගේ ආදායම ආරෝහණ අනුපිළිවෙලට නම් කුඩා ආදායමේ සිට විශාලතම දක්වා සකස් කරලා තියෙනවා. එක් පුද්ගලයාට ලැබෙන ආදායම පසුව සමාන කාණ්ඩ 10කට සහ එක් කාණ්ඩයෙන් ලැබෙන මේ corresponding income එක අනුරූප ආදායම එකතු කරනවා. මේ කණ්ඩායම් ආදායම් දශම ඒ කියන්නේ මේ income decilize කියලා හඳුන්වනවා. මේ පොතේ PDF එකේ table 6.1 එකේ වගුවේ දැක්වෙන්නේ මේ පුද්ගලයන් 20කගේ මුළු ජනගහනය සහිත උපකල්පිත ආර්ථිකයක් සඳහා මේ ජනගහනයේ දශම ගණනින් හදපු ආදායම් සහ ඒවට අනුරූප ආදායම කොටසයි. Decile and quantile distribution ratios. Table 6.1 වල තීරු පහක් තියෙනවා. A තීරුව ජනගහනයේ ගෘහ ඒකක 20ක් දක්වනවා. B තීරුව population into deciles. ඒ වගේම මේ උපකල්පිත ආර්ථිකයේ මුළු ආදායම ඒ වගේම දළ දේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් ලෙස එක් නිවසේ ආදායම C තීරුවේ දක්වනවා. ඒ වගේම D තීරුව මේ percentage income converted into percentage income deciles. ඒ වගේම E තීරුව සෑම නිවසකම ආදායම සමානව බෙදී යන උපකල්පනය කරමින් මේ ආදායම් දශමවල උපකල්පිත දත්ත කට්ටලය සපයනවා.
ඒ වගේම තමයි මේකේ මේ කුස්නෙට් රේෂියෝ එකයි ඔයාලා ඉන්ටර්නෙට් එකේ බලන්න ඕන ආයි කියන ඔයාලා ඉන්ටර්නෙට් එකේ ඒ වගේ YouTube එකේ රිෆර් කරන්න ඕනේ topics තියෙනවා කුස්නෙට් රේෂියෝ the Lorentz curve Gini coefficient මේ ටික YouTube එකේ Google එකේ රිෆර් කරන්න relation between the Gini ratio and the Lorentz curve මේ වෙද්දී අපි දන්නවා income inequality ආදායම් අසමානතාවය ඒ කියන්නේ මේ වැඩිවීමක් Lorentz curve සහ Gini අනුපාතය යන දෙකෙන්ම නිරූපණය වෙනවා කියලා. මේ Lorentz චක්‍රය moves outward from the line of perfect equality ඒ කියන්නේ මේ පරිපූර්ණ සමානත්වයේ රේඛාවෙන් පිටතට ගමන් කරන්නේ නම් මේකේ අදහස් වෙන්නේ ආදායම් අසමානතාවයක් ඇති බවයි. line of perfect equality සහ Lorentz අතර දුර වැඩි වෙන තරමට මේ ආදායම් අසමානතාවය වැඩි වෙනවා. මේ ආදායම් පරතරය නරක අතර හැරීම හෝ අසමානතාවයේ මට්ටම පුළුල් කිරීම ලෙස හැඳින්වෙනවා. මේ සමග Gini ratio එක වැඩි වෙනවා. Inequality and income growth. මේ ආදායම් අසමානතාවය ආර්ථික වර්ධනයට අහිතකරද? සමහර ආර්ථික විද්‍යාඥයන් තර්ක කරන්නේ වෙහෙස මහන්සි වී වැඩ කරන අයට දිරිගැන්වීමේ යාන්ත්‍රණයක් සහතික කරන බැවින් ආදායම් අසමානතාවය වර්ධනයට යහපත් බවයි. මේ ආදායම් විෂමතාවය ආර්ථික වර්ධනයකට හොඳ නැතයි යන තර්ක කරන පිරිසක්ද ඉන්නවා. ඒ වගේම මේක ආර්ථික ස්ථාවරත්වය අඩපණ කරන සමාජ දේශපාලන ආතීතීන් ඇති කරන නිසා. මේ ආර්ථික ස්ථාවරත්වයක් නැති වුණාම ආර්ථික වර්ධනයක් වෙන්නේ නැහැ. මේ අඩු ආදායම්ලාභී රටවල් වල ආර්ථික අසමානතාවය ඉහළ මට්ටමක පවතිනවා වුණත් මේ වර්ධනය සහ අසමානතාවය පහත වැටෙන බව මේ තර්ක කරන තවත් ආර්ථික විද්‍යාඥයන් පිරිසක් ඉන්නවා. reducing income inequality මේ ආදායම් අසමානතාවය terrible evil එකක් විදියට දකිනවා. ඒ වගේම මේ දශම විලා හැරීමේ අනුපාතය ඒ වගේම Lorentz චක්‍රය ඒ වගේම Gini ratio භාවිතා කළේ ආදායම් අසමානතාවයේ ඉහළ සිදුවීම යන්නේ අදහස් කරන්නේ මොකක්ද කියලා පෙන්වන්න. ඒ වගේම තමයි මේ දරිද්‍රතාවය වගේම ආර්ථික සංවර්ධන ක්‍රියාවලියටම බාධා කරන සමාජ ආතතීන් සහ නොසන්සුන්තාවවල් මේ ඉහළ ආදායම් අසමානතාවයට ආර්ථික ප්‍රගතියට අහිතකර වෙන්න පුළුවන්. ඉතින් මේ ආදායම් අසමානතාවය කළමනා කරන්න පුළුවන් හැකි මට්ටමක පවතින බව සාහිතික කර ගැනීම පියවර වැදගත් වෙනවා. මේ සංවර්ධනය වෙමින් පවතින රටවල් වල රජයන් ආදායම් අසමානතාවය පාලනයට විවිධ උපාය මාර්ග භාවිතා කරලා තියෙනවා. They include income redistribution measures, transfer payment measures, capability building measures and the assessed redistribution measures ඒ ටික භාවිතා කරලා තියෙනවා. මේ ආදායම් නැවත බෙදා හැරීමේ ක්‍රියාමාර්ග ධනවතුන් මත ආදායම් සහ ධන බදු මත පැනෙන ඒ කියන්නේ direct සහ progressive taxes පැනවීමේ ස්වරූපයක් ගන්න පුළුවන්. මේ ධනවතුන්ගේ ඉවත දැමිය හැකි ආදායම සමානුපාතිකව අඩු කළ හැකි අතර මේ බද්දෙන් ලැබෙන ඉතුරුම් ජනගහනයේ 15%ගේ ආදායම් මට්ටම නැන්වීම සඳහා මාරු කළ හැකි බැවින් මේ බදු නැවත බෙදා හැරීමේ බලපෑමක් ඇති කරනවා. මේ ආදායම් බදු ධන බදු ආයතනික බදු ඒ කියන්නේ income tax, wealth tax and corporate tax ඇතුළත් විය හැකි අතර ධනවතුන් වෙනත් කිසි ආකාරයකින් භුක්ති විඳින ආදායමේ කොටස අඩු කරන්න පුළුවන්. කොහොම වුණත් මේ සංවර්ධනය වෙමින් පවතින රටවල් වල බදු ආදායමේ මූලාශ්‍රය වෙන්නේ එකතු කළාගේ එකතු කිරීම හෝ පරිභෝජන ද්‍රව්‍ය සඳහා වන පිරිවැටුම් බදු වැනි වක්‍ර බදු. ඒ කියන්නේ indirect taxes like value added or turnover taxes consumable. මේ බදු ක්‍රමය regressive වන්නේ දුප්පත් ජනතාව මේ බදු වල විශාල බලක් බෙදා ගන්නා බැවින්. උදාහරණ විදිහට සීනි, ජලය, විදුලිය, ආහාර, ධාන්‍ය වගේ පාරිභෝගික ද්‍රව්‍ය වල බදු වලින් ඉහළ ප්‍රතිශතයක් මේ දුප්පතුන් විසින් දරනු ලබනවා. ඒ වගේම ශ්‍රී ලංකාවේ සෙන් සහ අන්නාඩ් විසින් මේ සුවිශේෂී ලෙස පැසසුබට ලක් වුණු තවත් පියවරක් වන්නේ මේ විශ්වවිද්‍යාල මට්ටම දක්වා මේ නොමිලේ අධ්‍යාපනයයි 1970 දශකයේ මැද භාගය දක්වා මේ නිදහස් සෞඛ්‍ය සහ ආහාර සහනාධාර ලබා දීම මේ කාල සීමාව තුළදී ශ්‍රී ලංකාවේ ගිනි රේෂියෝ 1.34 පමණ අඩු මට්ටමක පැවතීම සහතික කරපු කැපී පෙනෙන පියවරක් ලෙස සැලකෙනවා.
ඉතින් අපි අද කතා කළේ 6 වෙනි පාඩම. මේකෙදි ඔයාලා අනිවාර්යයෙන් ලොරන්ස් කර්ව් එක, ගිනි රේෂියෝ එක එහෙම ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න, එකෙන් රිෆර් කරන්න, කරුණු ප්‍රමාණය ගන්න පුළුවන් පොතේ ඒවා තේරෙන්නේ නැත්නම්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් කෝස් බුක් එකේ 3-4 වාරක් කියවන්න. ඒකෙත් කරුණු ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා එක්සෑම් එකට ෆේස් කරද්දී පිටින් ගත්ත කරුණුත් ලියන්න පොතේ තියෙන කරුණු එක්කම. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.